ඔන්න ඉතින් කවුරුත් නොදන්න කවුරුත් බලාපොරොත්තුෙන් ඉන්න කවුරුත් හොයන මුරුංගා ශාකය ලබා ගන්න මුරුංගා පත්‍රය විජලනය කරලා සාදා ගන්න ඖෂධීය තේ පානය සාදා ගැනීම සඳහා අවශ්‍ය වෙන මුරුංගා කොළේ විජලනය කර ගන්න ආකාරය අද අපි ඔයාලට අරගෙන එනවා. ඉතින් මේ වගේ සරුවට වැඩුණු අපේම ගෙවතු වල වැදුණු මුරුංගා ශාකයේ පත්‍ර අරගෙන කොහොමද අපි විජලනයට ලක් කරගන්නේ කියලා තමයි අද වීඩියෝ එකෙන් ඔයාලට අරන් එන්නේ. ඉතින් දිගටම වීඩියෝ එක බලන්න කොහොමද විජලනය කරන්නේ මුරුංගා ශාකයෙන් කොහොමද අපි ඖෂධීය පානයක් හදාගන්න තරමටම මුරුංගා ශාකයේ පත්‍රය විජලනය කරලා මේ විදිහට හදාගන්න කියලා. ඉතින් අපි මේ විදිහට මුරුංගා ශාකයෙන් වෙන් කරගන්න මුරුංගා පත්‍රය එහෙම නැත්නම් මුරුංගා කොළය ඉතාමත් සුරක්ෂිතව පිරිසිදු කරලා හොඳට හොදලා මේ විදිහට ජලය පෙරෙන්නට විනාඩි කිහිපයක් තියා ගන්න ඕන මුලින්ම.